Hello friends, ඉතින් ඔන්න අද ගේම් එක තමයි Crazy Wife කියන ගේම් එක. මේකේ escape දෙකක් තියෙනවා. ඉතින් අද අපි යන්නේ door escape එකෙන්. ඒ කියන්නේ දොරෙන් තමයි පැනලා යන්නේ. අපි බලමු මොනවද කරන්න තියෙන්නේ කියලා. ඉතින් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න, bell icon එක click කරන්න. ඉතින් channel එක share පාරක් දාලා දෙන්න. මං ගේම් එකේ sensitive හදාගත්තා. දැන් අපි යමු ගේම් එක ප්ලේ කරන්න. හරි, අපි මේ දොර අරගෙන යමු. ගිහිල්ලා ක්‍රේසි වයිෆ් පල්ලෙහා ඉන්නේ. අපි යමු පොඩි වටයක් දාලා. එහෙන් ගිහිල්ලා අපි කොහොම හරි ආ මග අරගමු. මේ දොර අරගන්න බෑ. මට ඉතින් ලොක් වෙලා. මේ දොර, මේ කාර් එස්කේප් එක තමයි මෙතනින් වෙන්නේ. ඉතින් මේකේ අපි කාර් එකෙන් නෙමෙයි අද යන්නේ. අපි මේ දොරෙන් තමයි යන්නේ. ඉතින් ඒකෙන්ද අපි මේ වැඩක් නෑ කාර් එක. අපි දොරට අවශ්‍ය දේවල් බලමු. දොරෙන් පැනලා යන්න ඕන. ඉතින් දොරට මේ අර තියෙන අර අපි ඉස්සර දැක්කේ දොර. ඉතින් ඒකෙන් තමයි යන්න ඕන. අපිට ක්‍රෝබාර් එකයි, චේන් කටර් එකයි, පාස්වර්ඩ් එකයි, කී එකයි ඕනේ, ඩෝර් කී එක. ඉතින් අපි ඒ ටික තමයි මේ හොයාගෙන යන්නේ. අපි බලමු. ක්‍රේසි වයිෆ් දැක්කොත් ඉවරයි. මේ පල්ලෙහාට ඇවිල්ලා මේ ඒකින්ද අපි දොර වහන්නේ. බලමු මෙතන අපි චෙක් කරගෙන. මේකෙත් නෑ. මේකේ බලමු. මේකෙත් නෑ. ෆ්‍රෙන්ඩ්ස් මේ ටිකේ මුකුත් නෑ. අපි යමු. හරි, ක්‍රේසි වයිෆ් අපිව දැක්කා. මෙතනින් දැක්ක දොර අරිද්දි මෙතන එයා එන ස්ලෝ හිමීට එන්නේ. මේ අපි දැන් කොහොම හරි මෙතනින් උඩට යමු. ඉතින් අරයා දැක්කේ නෑ මට හිතෙන විදියට. අපි උඩ ටික චෙක් කරගමු. අපි මේ මෙන්න මෙතන චෙක් කරගමු. එතනත් මොකුත් නෑ. මෙතන බලමු. එතනත් නෑ මොකුත්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ ලාච්චු ටික චෙක් කරනවා නම් මේ බිම තියෙන ඒවා ටික අපි නැවිලා තමයි චෙක් කරන්න ඕනේ. නැත්තම් අපිට මේ අර අත්සලකුණ පෙන්නන්නේ නෑ, අරින්න ඕනේ. ලාච්චු අරින්න ඕන. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මෙතනත් මොකුත් නෑ. මොකුත් හම්බුන්නේ නෑ. අපි මෙතනත් බලාගමු. මේ දෙකෙත් නෑ. මේ යට අන්තිම එකේ බලමු. ඒකේ තියෙනවා මේ දොරේ පාස්වර්ඩ් එක. අපිට ඒකත් ඕන වෙනවා. අපි ඩෝර් එස්කේප් එක කරන හින්දා. එතන බලමු. අපි කාර් එස්කේප් එකත් ගේමු. මං මේ වීඩියෝ එක දාන්න. මෙතනත් මොකුත් නෑ. මෙතන මේ කාර් එකේ මේ යතුර තමයි තියෙන්නේ. ඉතින් කාර් එකේ යතුර ඕන වෙන්නේ නෑ. එතන වොෂ්රූම් එකේ මොකුත් නෑ. අන් මොකුත් නැති හින්දා අපි ක්‍රේසි වයිෆ් එක ගෙන්න ගමු. මෙතන තියෙනවා මේ තාම මේ අපි චෙක් කරගන්න. මේ ටික චෙක් කරේ නෑ. හරි, අපි මෙතනින් පයිමු. හරි, අපි දැක්කා. මේක මෙතනින් දාලා මෙතන ක්‍රූ බාර් එක තියෙනවා. ක්‍රූ බාර් එක තියෙන තැන වෙනස් වෙන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. අනිත් බඩු ටික නම් ඔක්කොම වෙනස් වෙනවා. අපි ක්‍රූ බාර් එක ගෙනහිල්ලා, දොරේ ලී ටික ගලව ගමු. හරි, ඉතින් මෙතනින් අපිට ආයෙත් ක්‍රූ බාර් එක ඕන වෙන්නේ නෑ. ඊළඟට ඕනේ අපිට ක්‍රේසි වයිෆ් ගියා. අපි දැක්කේ නෑ හරියටම. ඊළඟට අපිට ඕනේ මේ චේන් කටර් එක. හරි, චේන් කටර් එක හම්බුණා. අපි දැන් මෙතන චේන් එක කපා ගමු. හරි, ඉතින් කපා ගත්තට පස්සේ දැන් අපිට පාස්වර්ඩ් එකයි, පාස්වර්ඩ් එක හම්බුණා. දැන් අපිට තියෙන්නේ කී එක විතරයි හොයාගන්න. කී එකත් හොයාගමු. කී එක මේකේ ඇත්තේ සමහරක් විට. බලමු චෙක් කරලා. හරි ෆ්‍රෙන්ඩ්ස්. කී එක තියෙනවා. දොරේ කී එක තියෙනවා. අපි අරයා පොඩ්ඩක් උඩට ගෙන්න ගමු. උඩට එනවා.. අපි මෙහෙමම අතනින් පැනලා දොර ගාවට යමු. අරයා දැක්කේ නැද්ද අපි? දැක්කා. මේ ඒ වුණාට අපි පස්සෙන් ආවේ නෑ. දැක්කද පල්ලෙහාට යන්න තමයි එයා හිටියේ. ඒක හින්දා අපි මෙයා මෙහෙටම ගෙන්න ගමු. හරි, මෙහෙටම ආවා. දැන් තියෙන්නේ අරයා උඩ ඉන්නකොට අපි ලොක් එක අරගෙන එළියට යන්න. මේ අතුරෙන් අපි දැන් දොර අන්ලොක් කරගමු. හරි. ඉතින් දැන් පාස්වර්ඩ් එක අරගෙන අපි එළියට යමු. පාස්වර්ඩ් එක තිබ්බේ හරි මෙන්න මෙතන. පාස්වර්ඩ් එක අරගෙන අපි දැන් එළියට යමු. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ගේම් එක මෙතනින් ඉවර වෙනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්න. හරි. ඉතින් ගේම් එක ඉවරයි ෆ්‍රෙන්ඩ්ස්. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.